ඔන්නලත් ආයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම මගේ YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ unboxing වීඩියෝ එකක් ගැන. ඇස්සම එක ඩරස් එකෙන් තමයි ඕඩර් කරේ. මල්ටිමීටර් තමයි දින්නේ ඒක ඇතුලේ unbox කරන්න. අපි එහෙනම් unboxing එකට යමු. මේ විදිහට කපා ගත්තා. මේ විදිහට තමයි තියන්නේ අපේ box එක මල්ටිමීටර් ඉස්සරහින් මල්ටිමීටර් පිච් එකක් දාගෙන මල්ටිමීටර් එකේ face එක ගැන මේ විදිහට අපි open කරගෙන බලපුවම මෙන්න මේ විදිහට අපේ මල්ටිමීටර් තියෙනවා. මේ විදිහට තමයි පේන්නේ. තව තියෙනවා මේකේ කේබල් ටිකත් අපි ගලවලා බලමු. ඇත්තම කිව්වොත් දිගට තියෙනවා අවුලක් නැහැ. අපි වර ටික ගහගෙන බලමු. හැම වෙලාවෙම මේක කළු ඇරගෙන කොම් එකට. අනිත් දෙක තමයි මේ රතු එක තමයි මේ දෙකට මාරු වෙන්නේ මයින් විදිහට. මං අද ගේන්නේ මේකේ unboxing වීඩියෝ විතරයි review එක මම වෙන වීඩියෝ එකක් කරන්නම්. on කරගෙන beep එක එනවද කියලා බලමු අපි. අවුලන්නේ beep වෙනවා. බැටරි එකේ මෙන්න බලමු අපි. පහයිදසම 48ක් වගේ තමයි පෙන්නන්නේ. ඔව් 5.48යි තමයි. ඇත්තටම ඇනලොග් මල්ටිමීටර් වලයි මේ ඩිජිටල් මල්ටිමීටර් වල වාසියක් තියෙනවා. ඇනලොග් මල්ටිමීටර් වල මොනවාද මේ අපිට මේ අවාසියක් තියෙනවා. ඒක තමයි දණයට මාරුනොත් අපිට මේ ඇනලොග් මල්ටිමීටර් දෝෂයක් එන්න පුළුවන්. මල්ටිමීටර් එහෙම නෑ. මල්ටිමීටර් අපිට දණයට මාරුනොත් බලන්න දන්නේ. මේක තමයි දන. මේක තමයි රින දැන්. අන්න. 5.4ට පේනවා. හරිද? ඔන්නෝක තමයි දන රින. රියල් එක. අපි ඒක මාරු කරමු. දැන් මේකට රින ගහලා මේකට දන් දෙමුකෝ. අන්න බලන්න. 5.48 මේනවා. ඒ වුණාට මෙන්න මෙතන මේ රින් ලකුණක් කියලා තියෙනවා මේ. හරිද? ඒ රින් ලකුණෙන් අපිට කියන්නේ අග්‍ර දෙක මාරු වෙලා කියලා. අපිට දැන් බැටරි එක උනත් අග්‍ර හොයාගන්න පුළුවන් එකෙන්. අද ඉතින් මේක තමයි මම ගේන්නේ. හැම වෙලාවෙම මල්ටිමීටර් ඕෆ් එකේ තියන්න බෑ මොකද බැටරි බහිනවා. අපි නම් ආයේ මේකේ මොනවාද මේක යූස් කරන්න කොහොමද රිවිව් වීඩියෝ එක මම යූස් කරන විදිය මම ඔයාලට වෙන වීඩියෝ එකක් කියලා දෙන්නම්. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එක click කරන්න. එතකොට මම දාන වීඩියෝ ළඟටම notification එක කරගෙන ගන්න පුළුවන්. අපි එහෙනම් ආයෙ වීඩියෝ හම්බ වෙමු. දැන් තුමන් share කරන්න comment කරන්න අමතක කරන්න එපා. අපි එහෙනම් අලුත් වීඩියෝ හම්බ වෙමු.